සම්මා සම්බුදු සරණයි ඔබ හැම දිනාටම සද්දෙන් සාදුකාරයක් පවත්වන්න. වන්දනීය පූජනීය මහා සංඝරත්නයන් අවසරයි. සද්ධා සම්පන්න පින්වතුනි, අපි හැමදාම බලාපොරොත්තු වෙන කාරණාවක් තමයි අපේ ජීවිතේට සතුට, සැනසීම, සැපය කියන මේ කාරණාවන් අපි කොයිතරම් ලැබුණත් අපි සෑහීමකට පත්වන්නේ නැහැ. අපිට කොයිතරම් ලැබුණත් ඒව ඇති වෙන්නේත් නැහැ. තව තවත් අපි එකතු කරගන්නමයි උත්සාහ කරන්නේ. ඔය ජීවිත කාලය කියලා කියන්නේ වෙනත් ලෝක ධාතුන් වල දෙවි බමුන් වැඩ වාසය කරන බ්‍රහ්ම ලෝක, දිවි ලෝක ගත්තහම අපේ මේ අවුරුදු 70ක් කියන්නේ හරියට ඇහි පිල්ලමක් ගහනවා වගේ ඉක්මනින්ම ගෙවෙන ආයු කාලයක් බව පින්වතුන්ලා තවමත් අවබෝධ කරගෙන නැහැ. අපිට පෙරේත ආත්ම වලට යන්න අවස්ථාව ඕනෑ තරම් තියෙනවා. අපිට මනුස්ස ලෝකයට යලිත් වතාවක් ඉපදෙන්නට ඕනෑ තරම් අවස්ථාවන් තියෙනවා. දිවි ලෝක, බ්‍රහ්ම ලෝක වලට යන්න කොයිතරම් අපිට අවස්ථාවන් තියෙනවද? මේ කිසිදු අවස්ථාවක් ඔබෙන් උදුරා ගන්නට කිසිම කෙනෙකුට බෑ. හැබැයි ඔබ එහෙම උදුරා ගන්නට බැරි මේ අවස්ථාවන් ගැන ජීවිතයේ අංක 1 2 3 4 5 කියන අංක 10 දක්වාම ඔබට නැහැ. අංක 1 කවුද? අනේ මගේ දරුවෝ. අංක 2 අම්මා වෙන්න පුළුවන්, තාත්තා වෙන්න පුළුවන්. අංක 3 මේ වටපිටාවේ ඔබට තියෙන දේවල්. දැන් මේ මැරිලා ගිහිල්ලා ආපහු සැරයක් හොඳ තැනක් උප්පත්තිය ලබා ගන්න කියලා ඔබට ජීවිතේ අංක 1 2 3 4 නැතිවීම මහා පුදුමයක්. ඔබ මේ ජොලියෙන් ඉන්නේ, සතුටෙන් ඉන්නේ. ඔබ මේ වගේ පුද සත්කාර කරන්නේ මොකක් අරමුණු කරගෙනද? අරමුණ මොකද්ද? බලාපොරොත්තු ඉෂ්ට කරගන්න. එතන තණ්හාවමයි, තෘෂ්ණාවමයි. ඔබ දැන් මේ බුද්ධ වන්දනාවේ අවසානයේදී අපි දෑත් නල්ලේ තබාගෙන විනාඩියක් දෙකක් විතර අපේ හිතේ තියෙන ප්‍රාර්ථනාවන් කියනවා. මට මෙහෙම ලැබෙන්න, මෙහෙම ලැබෙන්න. සමහරු පින් දෙනවා. සමහරු කියනවා මීට වඩා හොඳ ජීවිතයක් ලබා ගන්න කියලා. මොකද්ද මේ කාරණාවන් වල අපි මුල් බැහැගත්තාම තියෙන අර්ථය? හොඳ සැපවත් ජීවිතයක් මීට වඩා අවශ්‍යයි කියන්නේ අපි එතන ඇලිලා, අපි එතන බදාගෙන මේ කාරණාවන් ඔබට තේරුම් ගන්නට නම් ධර්ම අවබෝධය තියෙන්න ඕන. එක්තරා කාලයක මගධ රටේ තිබුණා ඉට්ටාවක කියන ගමක්. මේ ඉට්ටාවති කියන ගමේ හිටියා පවුල් කිහිපයක්. මෙන්න මේ පවුල් වල ඉන්න මිනිස්සු කවදාවත් දහමට නැඹුරු වෙච්ච පිරිසක් නොවේ. මේ ලෞතුරා බුදුරජාන් වහන්සේගේ උත්පත්තියට කලින් බුදුරජාන් වහන්සේ තුන් නමක් පහළ වුණා. අන්නේ තුන් නමෙන් කාශ්‍යප බුදුරජාන් වහන්සේගේ කාලේ වෙච්ච වැඩ. මෙන්න මේ ගමේ හිටපු මිනිසුන්ට පිනක් දහමක් කරගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ওই ගමේ හිටපු අය හැමදාම කරන්නේ මොකද්ද? දකින සතා මරණ එක. එක ගෑල් ළමෙක් හිටියා. මේ ගෑල් ළමයට මේ පණුව පේන්න බෑ, මේ පොළවේ ඉන්න. හාල් අල්ලපු ගමන් මරනවා. පළ ගැටියෝ දුවගෙන ගිහිල්ලා මරනවා. මේක විනෝදාංශයක්. මේකට ඇබ්බැහි වුණා. ඔන්නෝ මරලා මේ ගෑල් ළමයා මිය පරලෝ යන යදුණා. ගියාට පස්සේ වසර 500ක්, ආත්ම 500ක් අපායේ පැහුණා. ඊට පස්සේ පෙරේත ලෝක වලට ගියා. ඔහොම කල්ප ගානක් රවුම් ගහලා ඔන්න ලෞතුරා බුදුරජාන් වහන්සේගේ බුද්ධ ශාසනයේ උපදිනවා. මේ බුද්ධ ශාසනයේ උපදිනකොට මේ ගමේ හිටපු දරුවෝ කිහිප දෙනෙකුත් එක්කයි ඉපදෙන්නේ. හැබැයි මෙන්න මේ පෙරේත ආත්මවල ඉඳලා නිරේ පැහිලා ආපු ගෑනු ළමයා අනිත් ළමයි වගේ නොවේ. ටිකක් වෙනස් ගති පැවතුම්. මෙන්න මේ ගම ගාවින් මේ ගමේ නම තමයි අරුණාවතී කියන ගම. මේ අරුණාවතී කියන ගමේ ඉපදිලා මේ ගමේ ඉන්න දරුවෝ ගෑනු ළමයි ටික සේරෝම සෙල්ලම් කරනවා.
සෙල්ලම් කරනකොට දවසක්දා ධර්ම භාණ්ඩාගාරික සරියුත් මහරහතන් වහන්සේ ප්‍රමුඛ සංඝයා මේ ගමගාවින් වඩිනවා. මේ ගමගාවින් වඩිනකොට මේ රහතන් වහන්සේලාගේ තිබුණු ශාන්ත ගති පැවතුම් නිසා අර දරුවෝ ටික ඇවිල්ලා දන ගහලා වඳිනවා. හැබැයි අර ළමයා එන්නේ නැහැ. අදටත් අපි දැකලා තියෙනවා පන්සලට එන බොහෝ පිරිසක් නම් එහෙම නැහැ. අතරින් පතර හරි අනිත් ළමයි දුවගෙන ඇවිල්ලා වැන්දත් ඇතැම් ළමයි හාමුදුරුවෝ දකින්නකොට අහක බලාගෙන යනවා. අපිට ඕන තරම් අපි දැකලා තියෙනවා. අම්මා කොච්චර කිව්වොත් වඳින්න කියලා මොන වඳින්නේ නැහැ. ආච්චි කොච්චර කිව්වද වඳින්නේ කියලා නෑ වඳින්නේ. මේ ළමයාත් අන්න ඒ වගේ වැන්දේ නැහැ. වැන්දේ නැති වුණාම මේ අපේ සරියුත් මහරහතන් වහන්සේ මේ ළමයාගේ දිහා බලලා මේ ළමයාගේ පෙර ආත්ම ගැන ඉක්මනින්ම මෙනෙහි කරා. මෙනෙහි කරනකොට මේව දැක්කා. ඉතින් ආපහු කාරණාවක් නැහැ. කියන්න කිසි දෙයක් නැහැ. නැවත වතාවක් මේ ළමයා සතර අපායට යන බව උන්වහන්සේම දැක්කා. මොකද හේතුව පෙර භවයේ කරගෙන එන පුරුද්ද අතාරින්න බෑ. පුරුදු අතාරින්න බෑ කියලා කියන්නේ සසර පුරුද්දත් එහෙමයි. සසරේ අපි දානමාන දීලා තියෙනවා නම් සසරේ අපි බුද්ධ ශාසනය වෙනුවෙන් කටයුතු කරලා තියෙනවා නම් ධර්මය අවබෝධ කරගෙන තිබුණා නම් යම් තාක් දුරට මෙන්න අපේ නැඹුරුවක් තියෙනවා. මේ ගමින් ගත්තාම මේ පන්සලටත් ඇවිත් ධාතුන් වහන්සේලාට වන්දනාමාන නොකර යන කී දෙනෙක් ඉන්නවද? ඒ සසරේ පුරුද්ද තියෙන්න ඕන. මේ ධාතුන් වහන්සේලාගේ තියෙන ගරුත්වය අපිට දැනෙන්න ඕන. ස්වාමින් වහන්සේලාට වඳින්න පුරුද්දක් තියෙන්න ඕන. දානමාන දෙන්න පුරුද්දක් තියෙන්න ඕන. ඒ පුරුද්ද මේ භවයේදී ඇති කරගන්න පුරුදු නොවේ පින්වතුනි. ඒක නිසා මෙන්න මේ දරුවත් වැන්දේ නැහැ. වැන්දේ නැහැ ටික කාලයක් ජීවත් වෙලා මේ ළමයාගේ තිබුණු අදිමානෙත් එක්ක මේ ළමයි මිය පරලෝ යනවා. මිය පරලව ගිහිල්ලා පෙරේතෙක් වෙලා ඉපදෙනවා. පෙරේතෙක් වෙලා ඉපදුනාට පස්සේ මේ පෙරේත ආත්මේ මේ ළමයාගේ මේ ගෑනු ළමයාගේ තියෙන ස්වરૂපය මොකද්ද? නූල් පොටක්වත් ඇඟේ නැහැ. නිර්වස්ත්‍රව තමයි ඉපදෙන්නේ. කන්න බොන්න නැහැ. විශාල බඩක්. ඊටාම විරූපී බඩක්. ඊට පස්සේ දවසක්දා සරියුත් මහ රහතන් වහන්සේ භාවනා යෝගීව ගසක් මුල වාඩි වෙලා හිඳගෙන භාවනා කරනකොට මේ පෙරේතිය මේ සරියුත් මහ රහතන් වහන්සේගේ ඉදිරියේ පෙනී සිටිනවා. පෙනී සිටලා උන්වහන්සේට වන්දනාමාන කරන්නවත් ඒ වෙලාවකත් කැමැත්තක් ඇති වෙන්නේ නැහැ. ඊට පස්සේ මේ සරියුත් හාමුදුරුවෝ අහනවා පෙරේතියගෙන් ඇයි මොකද මේ ඇඳුමක්වත් නැතුව? එතකොට මේ පෙරේති උත්තර දෙනවා මට ඇඳුම් ලැබෙන්නේ නැහැ. මම කාටවත් කිසි දෙයක් දුන්නේ නැති කෙනෙක්. මට කිසි දෙයක් දෙන්න චේතනාවක් ආවේ නැහැ. අඩුම තරමේ මං ඔබ වහන්සේටවත් වන්දනා කරපු කෙනෙක් නොවේයි. ඇයි එහෙනම් මං හොයාගෙන ආවේ? මං ඔබ වහන්සේගෙන් ඉල්ලීමක් කරන්නයි මේ ආවේ. මොකද්ද කරපු ඉල්ලීම? මට මේ ආත්මවල ඉඳලා මම දැන් හොඳටම හෙම්බත් වෙලා ඉන්නේ. මොකද හේතුව මීට කලින් ආත්මවලත් අති විශාල වෙස කල්ප ගානක් පෙරේත ආත්මවල පැහුණා. මට ඔබ වහන්සේගෙන් ඉල්ලීමක් කරන්න තියෙනවා. මොකද්ද මේ ඉල්ලීම? අනේ ස්වාමීනි මගේ නමින් මට දානයක් දීලා මට පින් අනුමෝදන් කරන්න. පින් අනුමෝදන් කරන්න. ඔය කතාවයි දැන් හෙට දවසේදී අපි අත්විඳින කතාවයි දෙකම හරි සමානයි. කුමක්ද? දැන් හෙට අපි දානයකට වඩිනවා. ඒක මේ පැත්ත එකක් නෙමෙයි ටිකක් දුර. කුමක් නිසාද මේ දානය දෙන්නේ? මේ දානය දෙන්නේ Taman බඳින්න ඉන්න මහත්තයගේ ආච්චි අවුරුදු 15කට කලින් මිය පරලොව ගිහිල්ලා තියෙනවා. මිය පරලොව ගියාම මේ මුණුපුරා
මේ මුණුපුරාගේ ඇඟට මේ ආචි පෙරේතෙක් වෙලා ඇඟට ඇවිත්. ටික දවසක් ඒ ඇඟේ ඉඳලා ඊට පස්සේ මේ කසාද බඳින්න ඉන්න කිසිම දවසක දැකපු නැති මේ ගෑල්ලමගේ ඇඟට ඇවිත්. ඔන්න ඔය ගෑල්ලමගේ ඇඟට ඇවිල්ලා සෑහෙන වද දෙනවා. ඒ ආච්චි කතා කරන විදිහට කතා කරනවලු. මේක බුද්ධ දර්ශනය තුල කොයිතරම් දුරට අපි මේ පිළිබඳව තර්ක කරනවද කියන කාරණාව වෙනම කාරණාවක්. මේක තමයි සැබෑ తත්වය. ආච්චිගේ තිබුණු කකුරේ කොරයක්. මේ ළමයා සමහර වෙලාවට ওই කොරේ ගගහ ඇදි ඇදි යනවලු. එක එක්කෙනාගේ නම් කියනවලු. ඒකේ තියෙන විශේෂත්වය තමයි කිසිම දවසක මේ අය දකලවක්වත් නැති ගෑල්ලම. ඉතින් ඔන්න මේ ඒ වෙනුවෙන් දානයක් දෙන්න. මට පින් අනුමෝදන් කරපන් කියනවලු. ඉතින් ওই දානෙ දෙන්නේ ඕක ওই විදියට. එතකොට දැන් මේ බුද්ධ ශාසනය තුල තිබුණු මේ කතාවත් එක්ක කොයිතරම් දුරට ගැලපෙනවද? ඒක තමයි මේ සසරේ තියෙන භයානකකම. සසරේ භයානකකම නැති තරමටම ඔබ ඉන්නේ කොතනද? පෙරේත ආත්මවල, තිරිසන් ආත්මවල. ඊට පස්සේ සරියුත් හාමුදුරුවෝ මොකද්ද කරේ? Taman වළඳන්නගෙන පුදා පිණ්ඩපාතෙන් කොටසක් තවත් ස්වාමින් වහන්සේ නමකට දානයක් විදියට දීලා පින් අනුමෝදන් කරලා මේ පෙරේතීව ඒ ආත්මෙන් නිදහස් කරලා දිවි ලෝකෙට පිටත් කරා. ටික වෙලාවකින් ආපහු පෙනී සිටලා දිව්‍ය ඇඳුමෙන් පෙනී සිටලා වන්දනාමාන කරලා තමයි සරියුත් හාමුදුරන්ට Tamanගේ දිවි විමානට ගියේ. එහෙනම් පින්වතුනි, ඔබ මේ ධාතුන් වහන්සේලා වන්දනාමාන කරලා බොහෝ පින් රැස් කරගන්නව නම් මේක පුරුද්දක් කරගන්න ඕනේ ජීවිතේ. මේක ජීවිතේ පුරුද්දක් කරගත්තේ නැත්නම් ඔබට මේවෙන් කිසි ප්‍රයෝජනයක් ගන්න පුළුවන් කමක් නැති වෙනවා. ඒක නිසා අපි පුරුදු ඇති කරගන්නේ මොකද්ද? තරුණ වේදිනම් විවිධාකාර ඇබ්බැහි වී ටෙලිෆෝන් එක මනස විකෘති කරගන්නවා. පැය ගණන් කෝල් කරගන්නවා. සමහර දරුවෝ ඉන්නවා මෙන්න මෙහෙම අය. Tamanගේ ආදරය කරන ආදරවන්තියට මෙන්න මේ වෙලාවට කෝල් එකක් දෙන්න ඕනේ. බත් කෑවද? හවස මොකද කරන්නේ? ඔන්න පුරුද්දක් කරගෙන ඉන්න. මේක අත්‍යවශ්‍ය කාරණාද මේ? බුදුන් වදින්න පුරුද්දක් ඇති කරගත්තද? අනේ නෑ. උදේ අම්මට තාත්තට වදින්න පුරුද්දක් කරගත්තද? අනේ නෑ. හවස නිින්දර යනකොට අම්මට තාත්තට වදිනවද? අනේ නෑ. මේ මහ විකාර මනස්ගාත වගේ විකාරී රූපී දේවල් තමයි හැම මොහොතකම පුරුදු කරන්නේ. මේවා ලෞකික ජීවිතේට වැඩක් නැහැ. අපි යන ලෝකෝත්තර ජීවිතයට වැඩක් වෙන්නේ නැහැ. එහෙනම් පින්වතුනි, මේ කරුණු කාරණා ඒත්තු ගන්නවන්නේ ඔබට හිතන්න. ප්‍රඥාව මොලේ ඔබට තියෙනවා. අන්නේ මොලේ පාවිච්චි කරලා ඔබ කරන කියන දේවල් ගැන හිතන්න. පන්සලට ඇවිල්ලා මට පූජාවට තව කෙනෙක් මට ආරාධනා කරේ නැහැ. ඒක නිසා මං එන්නේ නැහැ. මිත්‍යා දෘෂ්ටිය. ඒ මිත්‍යා දෘෂ්ටිය මුදවන්න ඔබ පුංචි දරුවෝ නෙමෙයි. ඒක නිසා මේ ධාතුන් වහන්සේලා කිසි කෙනෙකුට අයිති නැහැ. මේක මහා සංඝරත්නයට තමයි අයිති. ඔබටයි අයිති. ඒක කාටවත් අයිති දෙයක් නෙවෙයි. ඒ නිසා කවුරු ආරාධනා නොකරත් ඔබ ඇවිල්ලා පුරුද්දක් කරගන්න ධාතුන් වහන්සේලා වන්දනා කරගන්න. එයා මට කතා කරේ නැහැ. මෙයා මට කතා කරා. එයාගෙකට යන්න ඕන. මෙයාගෙකට යන්න ඕන. එතකොට ඔබ හිතන්න ඔබ කොතෙන්ද යන්නේ කියලා. ඔබ හැමෝටම තෙරුවන් සරණයි, සම්මා සම්බුදු සරණයි. අද දවසේදී ධාතුන් වහන්සේලා සඳහා ඉතාමත්ම විචිත්‍රවත් ආශිර්වාදාත්මක පූජාවක් පවත්වන්නට දායකත්වය ලබා දුන්නා මාලා මංගලිකා පුංචි නෝනා මෑණියන් ඇතුළු පවුලේ සෑම දෙනා විසින්. ඔවුන්ගේ අරමුණ බවට පත් වෙලා තියෙනවා මියගිය පියාණන්ට හා සොහොයුරා ඇතුළු පවුලේ මිය ගොස් ඇති සියලුම දෙනාට පින් අනුමෝදන් කරන්න. සුජීවත්ව සිටින මෑණියන් දෙපළට හා විදේශගත සැමියා ඇතුළු පවුලේ සැමට නිදුක් නිරෝගී සම්පන්නිය ප්‍රාර්ථනා කරන්න. මාලා මංගලිකා මහත්මිය පුංචි නෝනා කියන මේ අය පන්සලත් එක්ක ඉතාමත්ම ළඟින් කටයුතු කරනවා. නිතර දෙවේලේ විහාරස්ථානට පැමිණෙනවා. නිතර දකින්න මූණු හාමුදුරන් වහන්සේලාට ඉතාමත්ම කුළුපඟව ආශ්‍රය කරනවා. වැඩි කතා බහක් නැහැ කියලා මම දැකලා තියෙනවා මේ මාලක්කගේ. ඉතින් ඒ වුණාට Tamanගේ හතබතේ තියෙන සද්දාව ඉතාමත් හොඳින් අපි දැකලා තියෙනවා. ඉතින් ඔබ විසින් මේ අරමුණු කරගෙන අද පවත්වන්නට යෙදුණු මේ ඉතාමත්ම ශ්‍රේෂ්ඨ වූ පින් දහම් කටයුත්ත ඒ ආකාරයෙන්ම සාර්ථක වේවා. මියගිය පියාණන්ට හා සොයුරාට
මේ සියලු පින් අනුමෝදන් වේවා. පවුලේ මිය ගොස් ඇති යම් කෙනෙක් ඇතනම් දුගතියක සිටිනම් සුගතියක් කරා යන්නට ඔවුන්ට පින් අනුමෝදන් වේවා කියා ප්‍රාර්ථනා කරගෙන සාදුකාරයක් පවත්වන්න. සුජීවත්ව සිටින මෑණියන් දෙපළට සහ විදේශගත සැමියාටත් මේ පින් අනුමෝදන් වේවා කියා ප්‍රාර්ථනා කරගෙන සාදුකාරයක් පවත්වන්න. එසේනම් පින්වතුනි, විහාරස්ථානයේ වැඩ වාසය කරන අපගේ ගුරු දේවෝත්තම නායක මහා හාමුදුරන් වහන්සේට නිදුක් නිරෝගී සම්පන්නිය ලැබේවා. ඒත් එක්කම ස්වාමින් වහන්සේලා සියලු දෙනාටම කරගෙන යන මේ කටයුතු සියල්ලම බුදු ශාසනයෙන් තව තවත් කරන්නට ශක්තිය ධෛර්ය ලැබේවා කියා ප්‍රාර්ථනා කරගෙන සාදුකාරයක් දෙන්න. ඕන් හැදූ වැඩූ දෙමාපියන්ටත් පින් අනුමෝදන් වේවා කියා ප්‍රාර්ථනා කරගෙන සාදුකාරයක් ලබා දෙන්න. කලට වේලාවට ඔබ ආරක්ෂා කරන අල්පේශාක මහේශාක දෙවිවරුන්ටත් මේ පින් අනුමෝදන් වේවා කියා ප්‍රාර්ථනා කරගෙන සාදුකාරයක් ලබා දෙන්න. මේ ලෝක ධාතුව තුල ජීවත් වෙන සතාසිව්පාවාගේ සිට සියලුම දෙනාට මේ පින් අනුමෝදන් වේවා. ඔවුන් දුගතියකපත් වෙලා සිටිනම් සුගතියක් කරා යන්න සැප සම්පත් බහුල ලෙස ඔවුන්ට ලැබේවා කියා ප්‍රාර්ථනා කරගෙන සාදුකාරයක් ලබා දෙන්න. ඒත් එක්කම මේ බුද්ධ ශාසනය ආරක්ෂා කරන නිකාය ભેදකින් තොරව සීලූම ස්වාමින් වහන්සේලාට මේ පින් අනුමෝදන් වේවා. ඔවුන් මේ බුද්ධ ශාසනය වෙනුවෙන් කරන කියන කටයුතු සියල්ලම සාර්ථක වේවා කියා ප්‍රාර්ථනා කරගෙන සාදුකාරයක් ලබා දෙන්න. ඒත් එකම අවසාන වශයෙන් මේ පින්කමට සහභාගී වූ ඔබ හැම දෙනාටම යහපත් චේතනාවන් පහළ වේවා. කරන කින කටයුතු සාර්ථක වේවා. රැකිරක්ෂා කටයුතු සාර්ථක වේවා. දරුවන්ගේ අධ්‍යාපන කටයුතු සාර්ථක වේවා කියා ප්‍රාර්ථනා කරගෙන සාදුකාරයක් ලබා දෙන්න. එසේනම් නිරන්තරයෙන්ම ඔබේ හදවතට සැනසීම සතුට ළඟා කරගන්න නම් පිරිසුදු චේතනාවන් සම්පූර්ණ කරගත යුතුයි. ඒ චේතනාවන් Tamanගේ ගාවට වහවහ ළඟා වේවා කියා ප්‍රාර්ථනා කරගෙන ඉක්මන් භවයකදී නිවන් අවබෝධ කරගන්නට අද දවසේ මේ කරගත්තා වූ පින් හේතු වාසනා වේවා. වීරිය සම්පත්තියක් බවට පත් වේවා කියා ප්‍රාර්ථනා කරගෙන දෑත් නල්ලේ තබාගෙන වන්දනා කරගන්න. සීලිස නිජ්ජන් වද්දාපතායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ අන්නෝ සුඛම් බලං ආයුරාරෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti අතේ සමිජ්ජතු. බහැම දිනාට සම්මා සම්බුදු සරණයි.